සීගිරියට කිලෝමීටර් 10ක් නුදුරින් පදිංචියට හෝ සංචාරක කර්මාන්තය සඳහා ඔබත් ඉඩමක් හොයනවා නම් මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න කියලා ආරාධනා කරනවා. ප්‍රමාණයෙන් අක්කර 2ක් විශාල මේ ඉඩම පිහිටලා තිබෙන්නේ මොරගස්වැව ගමේ. මෙම ඉඩමේ එක මූණතක් අඩි 250කටත් වැඩියෙන් අබරණ පොළොන්නරුව ප්‍රධාන පාරට මූණලා පිහිටලා තිබෙනවා. ඒ වගේම ඉඩමෙහි තවත් මූණත් දෙකක් පිහිටලා තිබෙන්නේ අතුරු පාරට මූණලා. මී ගස්, දිවුලු ගස් ඇතුළු ස්වභාවික ගස් වර්ග වලින් සමන්විත මේ ඉඩම නිවාඩු නිකේතනයක් වගේ සංචාරක කර්මාන්තය සඳහා ඉතාමත්ම සුදුසු ඉඩමක්. නිරවුල් ඔප්පු තිබෙන මේ ඉඩම ආයෝජනයක් සඳහාත් ඉතාමත්ම සුදුසුයි. ඉතින් ඒ වගේම සීගිරියට කිලෝමීටර් 10ක් නුදුරින් පිහිටලා තිබෙන මේ ඉඩම ජාතික වන උද්‍යාන තුනටම ආසන්නයේ පිහිටලා තිබීම නිසාත් දේශීය විදේශීය සංචාරකයින් ආකර්ෂණය කරගත හැකි හොඳම හොඳ ස්ථානයක්. අලිවැට ආසන්නයේ පිහිටලා තිබීම නිසා සංචාරකයින් ආකර්ෂණය කර ගැනීමට හැකියාව ලැබෙනවා වගේම අලි කරදර වලිනුත් තොරයි. ඉතින් කලාතුරකින් මිලදී ගන්නට ලැබෙන මේ ඉඩම මිලදී ගැනීම සඳහා ඇමතුමක් ලබා ගන්න ඉඩම් හිමිකරු කියන දුරකථන අංකයට. ඒ වගේම මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. නැවත හමු වෙනතුරු ඔබ සැමටම ජය සතුට උදා වේවා. අපි සම්ඩැක් ෆැමිලි..